මේ උඹ නේද මං? A B B කියලා දාලා තියෙන්නේ. හරි. මෙහෙම Gmail හදන්න හරිද? මේකෙන් හදා ඒකේ මං ලින්ක් එක දැම්මේ නෑ ඔයාලට. මේකෙන් පොඩ්ඩක් අඩුවෙන් ඔයා කියවන්නේ. ඒකයි මං මේ බැලුවේ බං. මාත් මේකෙන් හදන්න හදන මේ හරිද මේ මං හිතන්නේ මගේ ඇකවුන්ට් එක ඉස්සෙල්ලා පෙන්නන්න ඔබට. මේ හරිද? මගේ බැලන්ස් එක තියෙනවා දැන් 0.16ක්, ඒ කියන්නේ රුපියල් 30යි 40ක් අනේ. 30යි ඔව් 30ක් 40ක් තියෙන්නේ. තව මෙතන එන්න තියෙනවා එතකොට 100ක් 110ක් විතර එන්න තියෙනවා. විතර විත්ඩ්‍රෝල් එකක් ගත්ත හැකි රුපියල් 60ට වඩා වැඩි වුණාම. ඊට පස්සේ මගේ මේ ස්කෝර් එක මේක වැඩක් නෑ මම ඔයගොල්ලෝ නෑ. ඒ හරිනේ. මම දැන් මේ බැලන්ස් එක බලනවා. මේ හරි 1.6ක් තියෙනවා. මේක හෝල්ඩ් වෙලා තියෙනවා. මේකත් එයි තව ටික වෙලාවකින් දවස් දෙකක් විතර යනවා. හරිද? ඒක හරිනේ. මේ තමයි මයි ඇකවුන්ට් එක කියන්නේ. මේ බලන්න මයි රෙෆරල්ස් කියන එකෙන් ගිහින් තව අපිට ලින්ක් දාන්න තියෙන්නේ. දැන් මේකෙන් ඔහොම ගත්ත ලින්ක් එක තමයි මං දැම්මේ. මේ දැන් මෙතන ඉස්සෙල්ලා තුනක් තිබ්බා. රෙෆරල් ඇප්‍රූව් මේ ඔයා තව ඔයා දැන් යූසර් කෙනෙක් තාම. ඇකවුන්ට් එකක් හැදුවහම මේවා වෙයි ඇප්‍රූවල් වෙයි. හරිද? ඊට පස්සේ ඒක හරි මේ දැන් මේවා මේක ජොයින් වුණාම මට ස්කෝර් එක 5ක් එනවා. එතකොට 0.01කුත් එනවා. හරිද? ඒකෙන් ලොකු ගාණක් එන්නේ නෑ. ඒ කියන්නේ රුපියල් 3ක් බං මේකෙන් කියන්නේ. 3ක් විතර තමයි. ඊට පස්සේ දැන් මෙතන හෙල්ප් කියන එකෙන් ඔයාලට ප්‍රශ්නයක් එහෙම තිබ්බොත් මේ උදව්වක් ගත්ත හැකි. හරිද? What is hold, what is hold කියන්නේ ඒ හෝල්ඩ් කරලා තියෙන්නේ. How to await SMS confirmation මොකද්ද ඔය? ඔය නෑ ඇකවුන්ට් එක හදද්දි මොනවා හරි ඉතින් මේ ඔයාගේ මගේ ඔය ඇකවුන්ට් එකේම තියෙන හැටි මට ෆොටෝ එකක් දාන්නකෝ ඈ ස්ක්‍රීන්ෂොට් එක. එතන දැන් ඔය ගත්තා. ඉතින් මෙතන රෑන්ක් තියෙන්නේ. මේකෙත් රෑන්ක් තියෙනවා හරිද? මේ පළවෙනිය. ඔකේ තියෙනවා මේ ජෙම් නෙමෙයි ඈ. අර ස්කෝර් එකක් තිබ්බේ මං මගේ. මේ තියෙන්නේ මේ ස්කෝර් එක තියෙන්නේ මගේ 50. මගේ රෑන්ක් එක 36164. ස්කෝර් 50ක් තියෙනවා. මෙයාලගේ තියෙන ස්කෝර් 14855ක් හරිද?